Nitiknya Dayasri Jayasekara Mantrituma me garu sabhavedi vishala avadanayak yomu kala Navakalani palame ena vishala sankhyawak gelavim pilibanda mata e pilibanda pahedili kirimak kirimata avasthawa laba dima gana obathumanta stutiwanta wenawa Warsa 2021 11 21 wenna dina weda nimawa janata aithiyata patkarana lada Navakalani palamee 2013 10 27 wenna dina weda nimakarana lada athara Kolamba katunayaka adivegi margaye meeta divasaraka pamana kaaleka sita baahira pudgalayan visin sidukon laban noy korakam walata lakwima patan ganna ladi eidi mulim adivegi marga rakshita weda kotase Sorakam kirim waling patangan nala de memang vinashakari kriyawan kolam katunayaka adivegi marge madde viduli pahan walata saha viduliya sapena tamba viduli rehan kapima dakwa vardhane vi ata ememma me wana vita sorun wisin Navakalani palam vyapruthiye apavahana jalapaddhatiye PVC nala kotas vayu samikarana yantra kotas palame nirikshane saha nadattu katiyutu sandaha Yakada palame yati petti indikarayati padika palame walkway arakshaka wete GI bata sorakam kirimada sidukara atha. E anuwa kolamba katunayaka Navakalani palame paath sandaha kotas sorakamata lak vela tibena. Kolamba katunayaka adivegi margaye margaye patan ganna ratawahana wala arakshawata yodwa athi arakshaka wete kotas sorakam kirima. Adivegi margayata satun saha අනවසර පුද්ගලයන් එහෙම වැළැක්වීමට ඇති රක්ෂිත සීමා වැට කොටස් සොරකම් කිරීම. දිසා පෝරු සොරකම් කිරීම. අධිවේගී මාර්ගයේ කිලෝමීටර දක්වන පෝරු සොරකම් කිරීම. මධ්‍යම තීරුවේ ඇති විදුලි පහන් වලට විදුලිය ගෙන යන තඹ රැහන් හොරකම් කිරීම. ඊට උඩින් අතුරා ඇති ජලය බැස යන කානුව විනාශ කිරීම. මාර්ගයේ ආලෝකකරණය සඳහා යොදා ඇති විදුලි පහන් කණු සොරකම් කිරීම. මේ සිද්ධ වෙලා තිබෙන අලාභයේ වටිනාකම මැදෙම තීරුවේ තඹ විදුලි රැහන් සොරකම්ම දල වටිනාකම මිලියන 286යි එන නෙමෙයි මේ මැදෙම තීරුවේ තඹ විදුලි රැහන් සොරකම් කිරීමෙන් මිලියන 286යි ඒක වෙලා තියෙන්නේ 2021 සැප්තැම්බර් සිට 2023 ජූලි දක්වා විශේෂයෙන් කොවිඩ් 19 වසංගතයේ යටතේ රට වැසීමත් විදුලි අර්බුදයේ යටතේ බොහෝ කාලයක් විදුලිය සම්පූර්ණයෙන් විසන්ධි කළ තිබීම විදුලිය කරවලේ සිටීමත් තියෙන කාලවල මේ සඳහා වැඩි වශයෙන් පාවිච්චි වෙලා තියෙන බව තමයි වාර්තා වෙලා තිබෙන්නේ මේ විදුලි තඹ විදුලි රැහන් තමයි වටිනාකම වැඩි එන නෙමෙයි මිලියන 286යි දිසාපුවරු හොරකම් කළා තියෙනවා මිලියන 1.5ක් ආරක්ෂක වැටේ කොටස් බිලියන 2.9යි ශබ්ද භාෂක පූර්ව සොරකම් කිරීම බිලියන 3යි විදුලි කණු සොරකම් කිරීම මිලියන 1යි දල අලාභය මිලියන 294.4යි මේ 2021 සිට 2022 මැයි දක්වා එතකොට Navakalani palam ව්‍යාපෘතිය මෙහෙමයි ඒ කැලණි පාලම් ව්‍යාපෘතිය ගැන තමයි ජයසේකර මන්ත්‍රීතුමා සඳහන් කළේ ඇන ගැලෙව්වයි කියලා. ඒක සම්පූර්ණ සාවද්‍ය ප්‍රකාශයක්. යකඩ පාලමේ නිරීක්ෂණ නඩත්තු කටයුතු සඳහා පාලම යටිපැත්තේ ඉඳිකර ඇති පදික පාලමේ ආරක්ෂක ඇඳිවලට යොදා ඇති GI බට හොරකම් කරලා තියෙනවා. කැලණි පාලමේ. පාලමේ එකතු වෙන වැසි ජලය ප්‍රවාහනය සඳහා යොදාගෙන ඇති අපවහන ජල පද්ධතිය ඇති අධික ඝනකමකින් යුත් PVC බට හොරකම් කරලා තියෙනවා. Navakalani palame sannivedana godanagille toraturu panikaraka paddhatiye arakshawata yoduwa thibu vayu samikarana yantrawara baahirin savikarana kotas sorakam karala thibena. Navakalani palame darshaniya aloka ratamawala viduli pahan tika horakam karala thibena. Etokota Kalani palamata vela thiyena alabaya mehema Navakalani palamata GI bata horakam kirime million 4.4යි. Wahyu sami karena yantra kota sorakan kiri memilihnya bintu ayat asam pahai. Darasani halok rata mawon viduli pahan norakan kiri memilihnya ekai. Mulu ala abe memilihnya pahai dasman ame ay. Itu pada Navakalani palem memilihnya
කෝටි ගානක ලාභයක් වෙලා නැහැ. එන ගලවලා නැහැ. ඒ එන ගලවන්න බෑ. මොකද ඒ එන ගැලවීම සඳහා විශේෂිත උපකරණ ඒ ඉංජිනේරු සමාගම් විසින් ගේන්න ඕනේ. එහෙම නැත්නම් පාලං අනතුරට ලක් වෙනවා. එහෙම එන ගැලවීමක් නැහැ. මේක නිකන් එන ගන්න. ඔව්. හම්දුරු ගිල්ල. වැඩලා. මේ මේ එතකොට මේ මේ නිසා ගරු කතානායකතුමනි මේ ප්‍රකාශය තුළ අපිට තව එක කොටසක් තිබෙනවා අධිවේගී මාර්ගයේ හොරකම් සම්බන්ධයෙන් මේ වන විට මේ ක්‍රියාමාර්ග අරන් තිබෙනවා මේ සිදුවීම් සම්බන්ධයෙන් අදාළ පොලිසිය ස්ථානවලට පැමිණිලි ගුරු කරලා තිබෙනවා ඒ සම්බන්ධයෙන් පොලිසිය ස්ථාන මගින් අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ග සිදු කරනවා දෙක අධිවේගී මාර්ගවල සිදුවන හොරකම් සම්බන්ධ පොලිස්පතිතුමා සමග විශේෂ සාකච්ඡාවක් පවත්වා එතුමා දැනුවත් කර මෙම විනාශකාරී ක්‍රියාවන් මර්ධනය කිරීමට අවශ්‍ය සහයෝගය ඉල්ලා තිබෙනවා තුන අවස්ථා කීපයකදී අධිවේගී මාර්ග පොලිසිය දැනුවත් කර මුර සංචාර වැඩි දියුණු කිරීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමට ඉල්ලීම් කර තියෙනවා ඒ අනුව මේ වන විට නවකැලණි පාරමේ සන්නිවේදන ගොඩනැගිල්ලවට අධිවේගී මාර්ග පරීක්ෂණයේ ආරක්ෂාවට එම ස්ථානයේ පොලිස් කණ්ඩායමක් රාජකාරී යොදවා තිබෙනවා WhatsApp group හදලා මාර්ග සංවර්ධන අධිකාරිය සහ පොලිසිය අතර සන්නිවේදන කටයුතු පවත්වාගෙන යාම මගින් දෙපාර්ශ්වය සබත්තා වැඩි දියුණු කරලා තිබෙනවා ජාතික ආරක්ෂක කවුන්සිල රැස්වීමේදී ගරු ජනාධිපතිතුමා සමග මේ පිළිබඳ තවදුරටත් සාකච්ඡා කරලා ගරු ජනාධිපතිතුමා විසින් ආරක්ෂක අංශ සහ පෞද්ගලික ආරක්ෂක අංශවල සහාය ලබා ගැනීමෙන් විශේෂ ආරක්ෂක වැඩපිළිවෙලක් සකස් කිරීමට උපදෙස් ලබා දී තිබෙනවා මේක ජාතික වශයෙන් අපි මේ විතරක් නෙමේ ගරු කතානායකතුමනි අනුරාධපුර ප්‍රදේශයේ මේ වෙනම ඩක්කුවක් හදාගෙන හයි කරලා තියෙන රේල් පිරි ගලවගෙන යාම පිළිබඳ ඒකට සම්බන්ධ වෘත්තීය සමිතියවල හිටපු නායක කාරකාදීන් පිළිබඳ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විශේෂ පරීක්ෂණ පවත්වලා තියෙනවා මං ඊයේ දිනේදී පොලිස්පතිතුමාටයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවටයි කීවා මේ පිරි ගැලවීම මහා විශාල අනතුරකට ලක් වෙන්න පුළුවන් රටේ ජනතාව රේල් පිල්ලක් ගලවලා පාලමක් ගලවලා මේක වුණොත් මේක මුළු ජාතියටම කරන විශාල අපරාධයක් ඒ නිසා ඒ අයගේ තියෙන දේශපාලන සම්බන්ධකම් හෝ වෘත්තීය සමිති වල බලපුරුවන්කාරකම් වලින් තොරව අපක්ෂපාතී ලෙස මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ පුද්ගලයන් අල්ලලා දඬුවම් කිරීමේ කාර්යයට කරන්න ඕනේ කාගේ ආණ්ඩුවක් තිබුණත් කවුරු ආණ්ඩු කළත් නැතත් මේ රටේ පොදු ප්‍රවාහන පද්ධතිය ආරක්ෂා කිරීමේ ජාතික වගකීම ඉෂ්ට කරන්න අපි වැඩ කළ යුතුයි කියලා අපි හිතනවා. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.